අයිබෝන් කියලා පිළිගන්නවා Dyricx ගයිඩ් YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න හදන්නේ 1xbet website එක හරහා withdrawal එකක් කරගන්නකොට ඔයාලට ඇති වෙන ගැටලු සහ ඒ ගැටලු වලට විසඳුම් විදියට අපි කරන්න අවශ්‍ය වෙන්නේ මොකක්ද කියන කාරණාව ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයා දැනටමත් 1xbet website එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් නම් තමයි ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ. ඒ වගේම මතක් කරනවා අමතර ආදායමක් උපය ගන්න කැමති කෙනෙක් නම් 1x website එකත් එක්ක එකතු වෙන්න කැමති කෙනෙක් නම් මගේ description එක check කරන්න. ඉතින් ඒකෙදි ඔයාලට මේකේ රෙජිස්ටර් වෙන්න අවශ්‍ය වෙන ලින්ක් එක ඒ වගේම ප්‍රොමෝ කෝඩ් එක වගේම රෙජිස්ටර් වෙන විදිය සම්පූර්ණයෙන්ම ඇතුළත් වීඩියෝ එකක ලින්ක් එකකුත් මම දාලා තියෙනවා. ඉතින් එහෙනම් වැඩි කතාවකට යන්නේ නැතුව අපි ඉක්මනටම යමු අපේ වීඩියෝ එකට. හරි, ඉතින් මේ දේ කරගන්න විදිය ඔයාලට කියලා දෙන්න මුලින්ම මම මගේ PC එකේ ස්ක්‍රීන් එක අපේ වීඩියෝ එකට අරගෙන ආවා. ඉතින් මම අවශ්‍ය වෙන වෙලාවල් වලදී මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එකත් ඔයාලත් එක්ක මේ ස්ක්‍රීන් එකේදීම ෂෙයා කරගන්න. ඉතින් withdrawal ගැටලු ගැන කතා කරනකොට අපි මුලින්ම බලන්න ඕනේ අපි කොහොමද withdrawal එකක් කරගන්න අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් මේ දේ ගැන ඔයාලට කියලා දෙන්න මම මෙන්න මේ විදිහට මගේ මොබයිල් ෆෝන් එක හරහා 1xbet වෙබ්සයිට් එක ඕපන් කරගන්නවා. හරි, ඉතින් අපි මෙන්න මේ විදිහට මේ වෙලාවේදී 1xbet වෙබ්සයිට් එක ඕපන් කරගත්තා මොබයිල් ඇප්ලිකේෂන් එකක් හරහා. ඉතින් මොබයිල් ඇප්ලිකේෂන් එකේදී මම ඔයාලට කියලා දෙන්න අපි කොහොමද ට්‍රාන්සැක්ෂන් හිස්ටරි එක බලන්නේ කියලා. අපි කරපු withdrawal එකක් අපිට ආවද නැද්ද කියලා අපි මුලින්ම බලාගන්නේ කොහොමද කියලා. ඉතින් මේකෙදි ඔයා කරන්න ඕනේ දේ තමයි මෙතන පහළ ඔයාලට බලා ගන්න පුළුවන් මෙනු කියලා බටන් එකක් තියෙනවා පහළ දකුණු අත පැත්තේ යට මෙන්න මෙතන. ඉතින් මේ තියෙන මෙනු කියන බටන් එක මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. මේක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාව අරගෙන එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඉතින් මෙතනදී ඔයා කරන්න ඕනේ මෙතන උඩ තියෙන settings බටන් එක මේ විදිහට සිලෙක්ට් කරගන්න එක. ඉතින් මේ settings බටන් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන withdraw option එක. ඉතින් මෙන්න මෙතන තියෙන මේ withdraw කියලා තියෙන option එක තමයි ඔයා ක්ලික් කරගන්න ඕන ඔයාගේ මොබයිල් එකේ මේ ඇප්ලිකේෂන් එක හරහා withdrawal එකක් කරගන්නකොට. ඉතින් withdrawal එකට ඔයාලට අවශ්‍ය කරන option එක select කරගන්න පුළුවන් iPayද UPayද මොකක්ද කියන එක. ඉතින් ඔයා select කරගන්න option එකත් එක්ක මෙතන තියෙන 15 options වලින් Mcash, Easy Cash, VPay මේ විදිහට ඔයා දැනටමත් select කරගෙන ඇති ඔයා මොන option එක හරහාද මේ withdrawal එක කරන්නේ කියලා. ඉතින් අන්න ඒ ඔප්ෂන් එක ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. සිලෙක්ට් කරගෙන මෙතන තියෙන ඩීටේල්ස් ටික ෆිල් කරලා කන්ෆර්ම් කරාම ඔයාගේ රික්වෙස්ට් එක කන්ෆර්ම් වෙනවා. හරි, මෙන්න මේ විදිහට අපි රික්වෙස්ට් එකක් දාලා withdrawal එකකට මේ රික්වෙස්ට් එක කම්ප්ලීට් වුණාද නැද්ද කියලා අපිට බලා ගන්න. මේක අප්‍රූව් වුණාද නැද්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මේ withdrawal requests කියලා තියෙන මෙන්න මේක මේ විදිහට පහළට drop down එක ගත්තම ඔයාලට මෙතන පෙන්නනවා ඔයාගේ මේ දැන් ගත්ත withdrawal එක approve වුණාද නැද්ද කියන කාරණාව. ඉතින් මේ දේ මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ screenshot එක හරහා. අපි මෙතනදී withdrawal එකක් කරගත්තට පස්සේ ඒක approve වුණා නම් අපිට මෙන්න මෙතන පෙන්නනවා මෙන්න මේ විදියට. ඉතින් මම හිතනවා මේක පැහැදිලි ඇති කියලා ඔයාලට. මෙන්න මේ විදියට අපිට මෙතන withdrawal request එක ඇතුළ බලා ගන්න හැකියාව තියෙනවා කොහොමද මේ දේ සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මෙතනදී mobile phone එකේ screen එකේදී අපිට කිසිම දෙයක් බලා ගන්න හැකියාවක් නැහැ. මොකද අපි දැන් withdrawal එකක් request එකක් දැම්මේ නැති නිසා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මම මේක approve වුණාම එන වීඩියෝ වලට පෙන්නන්නම්. මේක approved නම් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මම මේකත් පොඩ්ඩක් ලොකු කරලා ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාලට ස්ටේටස් එක approved කියලා බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා withdrawal request එකක් දැම්මට පස්සේ ස්ටේටස් එක approved වුණා නම් එතනින් එහාට ඔයාලට මේ withdrawal එක ගැන worry වෙන්න දෙයක් නැහැ 95%ක්ම. මොකද මේක
ඩිනයිඩ් වෙන්න තියෙන හැකියාව ඉතාමත්ම අඩුයි. එහෙම වුණොත් ඒ වෙයි කියන දේ ගැනත් අපි ඉදිරියේදී කතා කරමු. ඉතින් මෙතනදී ප්‍රශ්නයක් නැත්නම් අපි ඊළඟට යන්න ඕනේ මේක මෙන්න මේ විදිහට ස්ටේටස් එක රිජෙක්ටඩ් කියලා වැටුනොත් මේ ඇයි කියන දේ හොයාගන්න. ඉතින් මෙතනදී මේ රිජෙක්ටඩ් එකක් අපිට හොයාගන්න ඕන නම් මෙතන තියෙනවා find out reason for refusal කියලා. ඉතින් මෙන්න මේ link එක ඔයාලට click කරගන්න පුළුවන්. මේක click කරගත්තම ඔයාලට ඇයි ඔයාගේ payment එකේ withdrawal එක reject උනේ කියන දේ බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම ඒකත් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මගේ මෙතන මම කලින්ම ගත screenshots වලින් ඉතින් මෙන්න මේ විදිහට හතරක්ම තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මෙන්න මේක ගන්නවා. මෙතනදී මෙයා කරලා තියෙන්නේ මෙතන මේ find out reason for refusal කියන එක click කරාට පස්සේ එන screenshot එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතනදී මෙයාලා කියලා තියෙනවා denied by operator payment processing error කියලා. ඉතින් ඔයාගේ withdrawal එකේදී මෙන්න මේ වගේ error එකක් ඔයාලට පෙන්නනවා නම් ඔයා කරන්න ඕනේ දේ තමයි ඔයාගේ account එකේ personal informations හදාගන්න එක. ඔයාගේ personal informations and security settings ඔයා update කරලා නැති එක තමයි මේකට ප්‍රධානතම හේතුව වෙන්නේ. ඉතින් මම දැන් කියලා දෙන්නම් ඔයා කොහොමද ඔයාගේ personal informations and security settings හදාගන්න ඕනි කියලා. අපි ආපහු එමු අපේ mobile screen එකට focus කරන්න. ඉතින් මෙතනදී මම ආපහු මේ විදිහට back වෙනවා. මෙතෙන්ට back වුණාට පස්සේ මම ආපහු මුලටම ඇවිල්ලා ඔයාලට මෙතනට එන විදිය නැවත වතාවක් පෙන්නන්න. ඉතින් අපි මෙතන මෙනු කියන එකට තමයි ආවේ. මෙතන පහළ තියෙන මෙන්න මේ මෙනු කියන section එකට. ඉතින් දැන් අපි මෙතන අපහු දකුණු අත පැත්තේ උඩ තියෙන settings button එක මේ විදිහට select කරගමු. මේක select කරගත්තාම අපි ආරගෙන එනවා මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් security settings කියලා තියෙනවා. හරි. මෙන්න මේ security settings කියන එක මම මේ විදිහට select කරගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් mobile phone number එක link කරන්න අපිට වෙනම එකක් තියෙනවා. ඒ වගේම password එක හැම දවස් 90කටම සැරයක් change කරන්න කියලා තියෙනවා. ඒ වගේම security question එක මම select කරලා තියෙනවා. two factor එක මම active කරලා තියෙනවා. ඒ වගේම personal profile එක සම්පූර්ණයෙන් fill කරලා තියෙනවා. ඒ වගේම email sign in එක block කරලා තියෙනවා. ඉතින් මෙතනම කොටසක් විදිහට තමයි මෙන්න මේ personal profile කියන එක තියෙන්නේ. ඉතින් personal profile එක මට මේ වෙලාවේදී ගන්න දෙන්නේ නැහැ. මම දැනටමත් ඒක fill කරලා තියෙන නිසා ඔයා අනිවාර්යයෙන්ම මෙතන personal profile කියන එක fill කරගන්න අවශ්‍ය වෙනවා. ඒ ඇරෙන්න මෙතන තියෙන මේ options 6න් 4ක්වත් මේ මම complete කරගෙන තියෙන විදිහට අඩුම ගානේ fill කරගන්න අවශ්‍ය වෙනවා. එහෙම නැතුව ඔයාට withdrawal එක ගන්න මෙයාලා අවස්ථාව දෙන්නේ නැහැ. හරි. අපි ඊළඟට බලමු මේක රිජෙක්ට් වෙන්න පුළුවන් තවත් එක විදියක් මොකක්ද කියලා. ඉතින් අපි මෙන්න මේ ස්ක්‍රීන්ෂොට් එකට යමු. ඒ ස්ක්‍රීන්ෂොට් එක මෙන්න මෙතන තියෙනවා. අපි බලමු ඒක මොකක් නිසාද මේ විදියට ඔයාගේ එක රිජෙක්ට් වෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙනවා request for documents please email the security team කියලා. ඉතින් ගොඩක් වෙලාවට මේ විදියට ඔයාගේ payment එකක් රිජෙක්ට් වෙන්නේ ඔයා බෝනස් වලින් bet කරලා බෝනස් එක withdraw කරගන්න යන අවස්ථාවලදී මගේ පෞද්ගලික අත්දැකීම නම් ඒක. ඉතින් මෙතනදී මෙයාලා documents ඉල්ලනවා. ඒ වගේම email කරන්න කියලා එයාලගේ security team එකට. මෙතනදී ඔයා කරන්න ඕනේ දේ තමයි එයාලව contact කරගෙන එයාලගේ security email එක ඉල්ලගෙන එයාලට email එකක් දාන්න ඕනේ. මෙන්න මේ විදියට මගේ payment එක reject වුණා කියලා මේකේ screenshot එකක් එක්ක. එතකොට එයාලා ඔයාලගෙන් ඔයාගේ selfie එකක් ඒ වගේම ඔයාගේ ID document එකක් මෙන්න මේ වගේ documents කීපයක්ම ඔයාගෙන් ඉල්ලනවා. ඉතින් මේ දේවල් ඔයා upload කරාට පස්සේ එයාලා ඒක approve කරාට පස්සේ ඔයාට නැවත වතාවක් මෙතෙන්ට ඇවිල්ලා ඔයාගේ withdraw request එක දාන්න පුළුවන්. එතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව withdrawal එක කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මම මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එකට ආපහු එන්නම් මේ දේ කරගන්න විදිය ඔයාලට කියලා දෙන්න. ඉතින් මෙතනදී ඔයා කරන්න ඕනේ විශේෂම දේ තමයි ඔයාගේ මේකේ 1xbet ලගේ contact support system එක අපි හොයාගන්න අවශ්‍ය වෙනවා. ඉතින් අපි ආයි පාර මේ විදිහට settings වලට ඇවිල්ලා එතන පහළටම එමු. පහළටම ආවට පස්සේ ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙයි මෙතන. මෙයාලගේ contact details. හරි. මෙතනදී මෙයාලා පෙන්වන්නේ නැහැ. ඉතින් අපි ආයි පාරක් back වෙමු. back වෙලා මෙතන තියෙන අද කියන setting එකට ගිහිල්ලා බලමු. මෙතන තියෙනවා පහළ deposit එකට පහලින් අද කියලා. ඉතින් මම ඒක මේ විදිහට select කරගන්න. එතන select කරලා අපි පහළටම ආවම අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ customer support කියලා මෙන්න මෙතන තියෙනවා option එක. ඉතින් මෙන්න මේ option එක මේ විදිහට select කරගත්තම ඔයාලට chat කරන්න, call කරන්න, ඒ වගේම මෙයාලගේ email, phone number මොනවද කියලා බලන්න contact කියන එක select කරොත් ඔයාලට බලා ගන්න පුළුවන්.
මොනවද මෙයාලගේ සිකියුරිටි ඩිපාර්ට්මන්ට් එකට තමයි මෙයාලා ඊමේල් එක දාන්න කිව්වේ කියනවා ගන්න ඕනේ මෙන්න මේ ඊමේල් එක. ඉතින් එයාලගේ ජෙනරල් ඉන්ක්වයරිස් වලට පබ්ලික් රිලේෂන්ස් ඇන්ඩ් ඇඩ්වර්ටයිසින් වලට මෙන්න මේ විදිහට එයාලගේ ඊමේල් සහ ෆෝන් නම්බර්ස් ඔක්කොම එයාලා මෙතන කන්ටැක්ට් ඩීටේල්ස් දාලා තියෙනවා. එහෙමත් නැත්නම් ඔයාලට තියෙන තවත් සුළු ගැටලු වලදී chat කරන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මෙන්න මේ chat කියන ඔප්ෂන් එක අරගෙන කස්ටමර් සපෝට් එකත් එක්ක chat කරන්න සාමාන්‍ය අපි WhatsApp chat එකක් කියන විදිහට අපිට මෙතන messages send කරන්න පුළුවන්. ඒ වගේම යාලා අපිට මේකට reply කරනවා. ඉතින් හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ඒ withdrawal error එක අපි හදාගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි තවත් screenshot එකකට ගිහිල්ලා බලමු. මම මේ වෙලාවේදී මෙන්න මේක select කරගන්නවා. හරි. ඉතින් මේකෙදි මෙයාලා කියලා තියෙනවා withdrawals will only approved when made using the same payment method that was used to make a deposit. Use recommended payment methods කියලා. මෙන්න මේ වගේ error එකක් ඔයාලට බලා ගන්න හැකියාව තියෙයි. ඉතින් මෙන්න මේ error එක එන්නේ ඔයා මේ application එකට deposit එකක් කරගන්නේ iPay එක හරහා නම් ඔයාට මේක withdraw කරන්න පුළුවන් වෙන්නේ iPay එක හරහාම විතරයි. අන්න එහෙම නැතුව ඔයා iPay එක හරහා මේකට ඩිපොසිට් එක කරලා ඔයා withdrawal එක නියොස් එකට ගෙන්න ගන්න. NDB නියොස් pay හරහා ගෙන්න ගන්න try කරොත් ඔයාට මෙන්න මේ වගේ error එකක් බලා ගන්න හැකියාව තියෙයි. ඉතින් මේකෙදි කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයා ඩිපොසිට් කරන method එකෙම withdrawal එක ගන්න. එතකොට ඔයාට මේ error එක sort out කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි තවත් error එකකට යමු. මේ වගේම මට කෙනෙක් එවපු එකක්. ඉතින් අපි ඒකත් ඕපන් කරගෙන බලමු මොකක්ද ඒ error එක කියලා. ඉතින් මෙන්න මේක තමයි ඒක. The security department reserves the right to decline withdrawal requests if deposit or withdrawal amounts do not correspond to the stakes of bets placed. To be able to withdraw funds, the deposit amount must be wagered in full in bets with odds of at least 1.1 කියලා. ඉතින් මෙන්න මේක ගොඩක් අයට තිබ්බ ගැටලුවක්. ඇයි මෙයාලා මේ විදියට කියන්නේ කියලා. ඉතින් මම මේකට උදාහරණයක් ඔයාලට කියන්නම්. ඔයා රුපියල් 1000ක ඩිපොසිට් එකක් 1xbet වෙබ්සයිට් එකට දාලා ඔයා මේකෙන් මේ රුපියල් 1000න් රුපියල් 100ක ඔට්ටුවක් දාලා ඊට පස්සේ ඔයා තියෙන සම්පූර්ණ මුදලම withdraw කරන්න හැදුවොත් මෙයාලා ඒ withdrawal එක ගන්න දෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව 1000ක් දාලා තිනවා ඔයකෙන් රුපියල් 100යි පාවිච්චි කරලා තියෙන්නේ මේකෙන් bet කරන්න. ඒත් ඔයා 100 ගානේ 10 වතාවක් 15 වතාවක් විතර ඔයා bet කරොත් ඔයා 1500ක් විතර use කරලා තියෙනවා මේකේ bet කරන්න. ඉතින් අන්න එතකොට විතරයි මෙයාලා මේකේ ඔයාට withdrawal එක ගන්න දෙන්නේ. එයාලා කියනවා 1.1 වෙන්න ඕනි කියලා. ඉතින් 1000ක් නම් 1100කවත් bets දාලා තියෙන්න ඕනි කියලා. රුපියල් 1000ක් දාලා අපි හිතමු උදාහරණයක් විදිහට රුපියල් 500ක bet එකක් දාලා ඒක double වෙලා ඔයා තව 1000ක් ගන්නවා. එතකොට ඔයාගේ සම්පූර්ණ amount එක 1100ක් වෙනවා. 1500ක් වෙනවා. ඒ වගේම ඔයා bet කරලා තියෙන ගාන 500යි. ඔයාගේ amount එක සම්පූර්ණ ගාන 1500යි. ඔයා deposit කරලා තියෙන ගාන 1000යි. එතකොට ඔයා තවත් 600ක bets දාන්න ඕනේ 1100 සම්පූර්ණ කරගන්න. ඔයා සරලවම කිව්වොත් ඔයා රුපියල් 1000ක් මේකට ඩිපොසිට් කරාම ඔයා රුපියල් 1100කවත් bets place කරලා තියෙන්න ඕනේ. එහෙම නැතුව ඒක withdraw කරන්න දෙන්නේ නැහැ. ඒ නිසා තමයි මෙන්න මේ information message error එක ඔයාට පෙන්නන්නේ. හරි. ඉතින් මම ඔයාලට මගේ මොබයිල් එකේ ස්ක්‍රීන් එකට ආයිත් අවධානය යොමු කරනවා නම් මම ඔයාලට පෙන්නන්නම් මගේ මම මුලින්ම කතා කරපු විදියට මගේ transaction history එක. හරි. ඉතින් මේ තියෙන්නේ මගේ account management එක යටතේ මම ගත්ත මගේ transaction history එක. ඉතින් මගේ transaction history එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම මෙතනදී මම 15785ක් ඒ වගේම 11000ක් 27000ක් සහ 13000 ගාණක් මෙන්න මේ විදියට transactions අරගෙන තියෙනවා. ඒකක්වත් මගේ reject වෙලා නැහැ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් අපි කොහොමද transaction history එක බලන්න ඕනි කියලා ඔයාලට. ඉතින් transaction history එක බලන්න ඔයාලට පුළුවන් මෙතන පහළ තියෙන menu කියන button එක select කරලා ඊට පස්සේ මෙතන තියෙන others කියන එක select කරගන්න. ඊට පස්සේ මෙතන account management කියලා තියෙන එක මෙන්න මේ විදියට select කරගන්න පුළුවන්. එතනදී ඔයාට මේකේ transaction history එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක reject වෙනකොට අපිට කොහොමද පෙන්වන්නේ transaction history එකෙන් අපි කොහොමද අපේ payment එක reject වුණාද කියන දේ බලාගන්නේ. ඉතින් මෙන්න මෙතන මම මේ පෙන්වන screenshot එක හරහා ඔයාට බලා ගන්න හැකියාවක් තියෙනවා reject වුණ transactions කොහොමද පෙන්වන්නේ කියලා.
ඉතින් රික්වෙස්ට් එක මෙන්න මේ විදිහට ක්‍රියේට් කරලා තියෙනවා. ඒ වගේම මේ රික්වෙස්ට් එකට මෙතනදී මේක withdraw එක කැන්සල් කරලා තියෙනවා. මේ 6:34 රික්වෙස්ට් එක 6:37 වෙද්දි කැන්සල් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ එකම amount එක 8700. ඉතින් ඒ ආපහු මෙතන මේ ස්ක්‍රීන්ෂොට් එකේ විදිහට මේ ආයිත් එයා රික්වෙස්ට් එකක් ක්‍රියේට් කරලා තියෙනවා. ඉතින් රිජෙක්ට් වුණොත් මෙන්න මේ වගේ කතිරක ලකුණකින් ඔයාලට බලා ගන්න පුළුවන් transaction history එකේදී ඔයාගේ payment එක රිජෙක්ට් වුණාද කියලා. ඒ වගේම reason එක හොයාගන්න විදිය සහ ඒ reasons වලට අපි කරන්න ඕනි දේවල් ටිකත් මම මේ වීඩියෝ එක හරහා ඔයාලට කියලා දුන්නා. ඉතින් මේ දේවල් වලට අමතරව තවත් ඔයාලට withdrawal ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මොකද අපි දිගටම ඔයාලත් එක්ක මේ 1xbet වෙබ්සයිට් එකත් එක්කම එකතු වෙලා ඉන්නවා. ඔයාලගේ ගැටලු निराකරණය කරගනිමින් ඔයාට අවශ්‍ය කරන විදියට මේකේ වැඩ කටයුතු ටික කරගෙන යන්න දේවල් ටික අපි සම්පාදනය කරන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලගේ ප්‍රශ්නත් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. හරි, ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා හැම දෙනෙකුටම ගොඩක් පැහැදිලි වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් මම කිව්වා වගේම මේ වීඩියෝ එකේදී අපිට කතා කරන්න බැරි වුණ තවත් withdrawals වල ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිට පහල කමෙන්ට් සෙක්ෂන් එක හරහා ඒ ගැන දැනුම් දෙන්න අමතක කරන්න එපා. ඉතින් ඒ දේවල් වලටත් ඔයාලට විසඳුම් අරගෙන එන්න අපි ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් මේ වගේම වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට අපි සමු ගන්නවා.